හායි යාළුවනේ හැමෝටම ඉතින් ඔන්න සුබම සුබ ආරංචියක් ඔයාලා හැමෝටම අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ සුබම සුබ ආරංචි මුලින්ම දැනගන්න පුළුවන් හැකියාව තියෙන ඉතා ඉක්මනින්ම ඔයාලට මගේ channel එකෙන් තමයි. ඉතින් මේ වගේ තොරතුරු දැනගන්න නම් ඉස්සරහටත් මේ වගේ සුබම සුබ ආරංචි මුලින්ම දැනගන්න කැමති නම්, ඒ වගේම ඉතා ඉක්මනින්ම දැනගන්න කැමති නම් ඉතින් මගේ channel එකට එකතු වෙන්න ඕනේ. තාමත් ඔයාලා එකතු නැති කෙනෙක් නම් අලුත් කෙනෙක් නම් මෙන්න මේ වීඩියෝ එකේ කියන විදිහට දැන් එකතු වෙන්න පුළුවන්. චැනල් එකට හරිම තොරතුරු හරියටම දැනගන්න මෙන්න මේ විදිහට ඔයාලා එකතු වෙන්න. මෙන්න මේ ඊතලේ පෙන්න තැනින් ඔයාලට පුළුවන් ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට චැනල් එක එනවා පල්ලෙහා චැනල් එක. ඉතින් මෙන්න මේ විදිහට මේ චැනල් එකට එකතු වෙන්න අස්වසුම හරිම තොරතුරු කියන චැනල් එකට මේ විදිහට චැනල් එකට එකතු වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට එකතු වෙලා මෙන්න මෙතනින් ආපහු බෙල් අයිකන් එක ගාවින් ටච් කරන්න. ඊට පස්සේ මෙතන ඕල් කියලා තියෙනවා. මෙතන ඕල් කියන බෙල් අයිකන් එක උඩින් ටච් කරන්න මේ ඊතලේ පෙන්නන විදිහම. ඔය විදිහට ඔයාලට හරියටම චැනල් එකට එකතු වෙන්න පුළුවන්. හරි තොරතුරු හරියටම නරඹන්න. ඔය විදිහට එකතු වෙන්න පුළුවන් හැකියාව තියෙන මේ වීඩියෝ එක පුළුවන් තරම් යාළුවන්ට ෂෙයා කරන්න. ඉතින් ඔන්න අද සුබම සුබ ආරංචියක් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙනවා. 2026 ඒ කියන්නේ තුන්වෙනි මාසය, ඒ කියන්නේ මේ විදිහට මාර්තු මාසේ ඔන්න අස්වැසුම මුදල් සිස්ටම් එකට දාලා තියෙනවා. ඉතින් සිස්ටම් එකට පළවෙනි අදියර කට්ටිය නෙමෙයි මේක දාලා තියෙන්නේ, දෙවෙනි අදියර කට්ටියට තමයි දාලා තියෙන්නේ. පළවෙනි අදියර කට්ටියටත් අනිවාර්යයෙන්ම තව පැය කිහිපයක් වෙනකොට අද හවස් වෙනකොට සමහර විට දායි, නැති වුණොත් හෙට ඔන්න හෙට නැත්නම් අනිද්දා දිහාට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. පළවෙනි අදියර කට්ටිය සිස්ටම් එකට මුදල් දානවා. ඒ වගේම ඔන්න දෙවෙනි අදියර කට්ටියට ඔන්න සිස්ටම් එකෙන් දැන් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. සිස්ටම් එකට ගිහිල්ලා සිස්ටම් එකට ඔන්න මුදල් දාලා තියෙනවා. ඉතින් දැන් ගිහිල්ලා බලා ගන්න පුළුවන් ඔයාටත් සිස්ටම් එකට මුදල් වැටලාද නැද්ද කියලා. ඉතින් මේ වගේ තොරතුරු ඉතා ඉක්මනින්ම දැනගන්න පුළුවන් හැකියාව තියෙන්නේ කාටත් කලින් ඔයාලට තොරතුරු දැනගන්න පුළුවන් වෙන්නේ මගේ channel එකෙන්. මගේ channel එකට තාමත් ඔයාලා එකතු නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම දැන්ම එකතු වෙන්න. ඉස්සරහට ඒ වගේම බැංකුවට ගන්න පුළුවන් වෙන්නේ කවද්ද? ඒ වගේම බැංකුවට ගිහිල්ලා ගන්න පුළුවන් වෙන්නේ කවද්ද? බැංකුවට යන්න ඕනේ කවද්ද? වැටෙන්නේ කවද්ද? ඒ තොරතුරු හැම දෙයක්ම මගේ channel එකෙන් ඔයාලට වෙනදා විදිහටම අරගෙන එනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එකට එකතු වෙලා ඉන්න. ගිහිල්ලා එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.